අද ඔයාලට පෙන්වන්න යන්නේ හැමෝම දැකලා තියෙන ඒත් මිලදී ගන්න විදිහක් නැතුව කොහෙද තියෙන්නේ කියලාවත් හොයාගන්න බැරුව ඉන්න ප්‍රොඩක්ට් එකක්. මේ ප්‍රොඩක්ට් එක තමයි මේ තිර, පාවෙන තිර කියලා කිව්වොත් නිවැරදි. මේ වගේ චූටි තිර අයිටම් තියෙන්නේ. එතකොට ඉටි වගේ තිර එකක්. මේ විදිහට දැන් මම මෙතන මේ මූඩියක් පාවිච්චි කරලා තියෙන්නේ ලොකු අර වෝටර් බොටල් එක. එතකොට මේ වගේ ලොකු ග්ලාස් වලට දාලා දැකලා තියෙනවා ඔයාලා යට වතුර උඩ පොල් තෙල් පාවෙනවා. ඒ පාවෙන පොල් තෙල් එකේ දාලා තමයි මේක පත්තු කරන්නේ. ඒ කියන්නේ පොල් තෙල් පොඩි ප්‍රමාණයක් තමයි දාන්නේ මේ වතුර එකේ පාවි පාවි තමයි තියෙන්නේ. පොල් වතුර දාන්න නැතුව පොල් තෙල් එකෙන් පත්තු කරන්නත් පුළුවන්. එහෙම ගැටලුවක් නෑ. මෙන්න මේක දැන් මම මේකට නම් වතුර විතරයි දාලා තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට පත්තු කරපුවාම ඔන්න ඔහොම පත්තු වෙන්න ගන්නවා. මෙන්න මේ විදිහට පත්තු වෙන්න ගන්නවා. මේ තියෙන්නේ. එතකොට මේක තොග මිලට ඔයාලට ගන්න පුළුවන්. සාමාන්‍ය මාකට් එකේ 150ට වගේ මේක අලෙවි කරනවා. 100 150 කියන මිල ගණන් අතරේ අලෙවි කරන එක මිලක් නෑ. ඉතින් හැමතැනම ඒකේ විවිධ මිලවල්නේ තියෙන්නේ. මෙන්න මේ විදිහට පාවි පාවි පත්තු වෙන්නේ. දැන් මෙතන මේ කවුලක් තියෙනවා, ජනේලයක් තියෙන හින්දා මේ හුළඟත් එක්කම මේක පොඩ්ඩක් දැල්ලා අහට මෙහෙට වෙනවා පේන්නේ. අනිත් එක මේකට පොල් තෙල් පොඩ්ඩක් තියෙන්න ඕනේ. තොග මිලටත් ඔයාලට ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් අපිට WhatsApp message එකක් දාන්න. තොග මිලට ගන්නවා නම් 12න් ඉහළ ගන්න පුළුවන්. නැත්නම් සිල්ලර විදිහට එක කෑල්ල එහෙම ගන්නත් පුළුවන්. ගෙදර පාවිච්චියට මිලදී ගන්නත් හැකියාව තියෙනවා. ඔයාලට ගන්න පුළුවන් අපේ ප්‍රධාන වෙළඳ ස්ථානය අනුරාධපුර පාර කාසිකොටේ අඹන්පොළ කියන ප්‍රධාන වෙළඳ ස්ථානයෙන් මිලදී ගන්න හැකියාව තියෙනවා. නැත්නම් ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ලංකාවේ ඕන තැනකට අපි ඩෙලිවරි කරලා දෙනවා. ඊට අමතරව අපේ ප්‍රොමෝෂන් කරන අය, ඒ කියන්නේ ඔයාලා සතිපොළ භූමියේ ඉන්නවා අපේ පිරිසක්. අන්න එයාලගෙන් මිලදී ගන්න හැකියාව තියෙනවා. මං ඒ සතිපොළ භූමි කොහෙද කියලා කියන්න. ඒ කියන්නේ නැත්නම් අදහසක් නෑනේ සතිපොළවල් ගොඩක් තියෙනවා ලංකාව පුරා. ඒ ඉරිදා අනුරාධපුරය, සඳුදා නවගත්තේගම, අඟහරුවාදා ගල්ගමුව, බදාදා තඹුත්තේගම, සිකුරාදා ආනමඩුව, ඔය කියන සතිපොළ භූමියෙන් ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. රතු පාට ටී-ෂර්ට් එකක් දාලා අපේ ලෝගෝ එක තියෙන ඒ පිරිස ඇඳලා ඉන්නේ. එහෙම ටී-ෂර්ට් එකක් හරි පැහැදිලිව හොයාගන්න ලේසි. එයාලගෙන් තොග මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. සිල්ලර විදිහට රුපියල් 100ක් දීලා මේ එකක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. තොග මිල දැනගන්න අපිට WhatsApp message එකක් තියන්න.